ගයිස් ඔයාල විශ්වාස කරනවද YouTube එකේම තියෙන වීඩියෝස් ආය රීඅප්ලෝඩ් කරලා මාසෙකට ඩොලර් 3000කට වඩා earn කරන්න පුළුවන් කියලා. නෑ ගොඩක් දෙනෙක් විශ්වාස කරන්නේ නෑ. ගොඩක් දෙනෙක් කියන්නේ reuse content එනවා monetization කරන්න බෑ කියලා තමයි ගොඩක් දෙනෙක් මේකට උත්තරේ විදියට දෙන්නේ. එහෙම කොහොමද කියන්නේ? නෑ මම කියන ඔයාලට පුළුවන් එහෙම කරන්න. YouTube වීඩියෝ එක අවසානට බලා ගන්න පුළුවන් ඔයාට කොහොමද reuse content නැතුව කොහොමද monetization on කරන්න හැක් විදියට YouTube එකක් edit කරලා YouTube එකේම තියෙන වීඩියෝස් re-upload කරන්න කියලා. What? ප්‍රූෆ් විදියට පෙන්වුවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ addicted short කියන YouTube channel එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ YouTube channel එකේ කොච්චර views ගින් තියෙනවද, මෙයා කොච්චර videos re-upload කරලා තියෙනවද කියලා. මේ තියෙන්නේ මෙයාගේ original content නෙවෙයි, මෙයා YouTube එකෙන් ගනිපු videos ආයෙත් re-upload කරලා. ඉතින් අපි බලමු social media එකට ගිහිල්ලා link එක copy කරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් ඩොලර් 11000ක වගේ අවම ප්‍රමාණයක් මෙයා earn කරනවා. ඇත්ත වශයෙන්ම කිව්වොත් මේවා ෂෝට් වීඩියෝස් නිසා ඩොලර් 11000ක් මෙයාට earn කිරීමේ හැකියාවක් නැහැ. ඇවරේජ් ගත්තොත් මෙයා ෂෝට් වීඩියෝස් වලින් මාසෙකට ඩොලර් 3000ක් වගේ ප්‍රමාණයක් තමයි උපරිම earning එකට යන්න පුළුවන්කම තියෙන්නේ. Okay. ඉතින් කිසිම මහන්සියක් නැතුව YouTube එකේම තියෙන වීඩියෝස් re-upload කරලා ඩොලර් 3000ක් earn කරනවා කියන එක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයාලා ගියේ මේ YouTube channel එක හරියට monetization කරලාද කියලා බලා ගන්න විදියක් නැහැ කියලා. ඉතින් මම පෙන්නන්නම් ඔයාලට මේකේ source code එකට ගිහිල්ලා මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන් monetization turn on කරලා තමයි තියෙන්නේ. right ඉතින් අපි යමු කොහොමද මේක කරන්නේ කියලා බලන්න. ඉතින් ඔයාලට ඉස්සෙල්ලාම යන්න වෙනවා මෙන්න මේ short AI 2 short AI කියන website එකට. හරිද? මේ website එකට ගියාට පස්සේ ඔයාලට මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ tool එකෙන් තමයි ඔයාලගේ short videos වල copyright claims අයින් කරලා re-upload කරන්න හැක් තත්වයකට ඔයාගේ වීඩියෝ එක ගේන්න. ඉතින් ඔයාලට පුළුවන් දැන් YouTube එකට යන්න. YouTube එකට ගිහින් ඔයා podcast කියලා search කරගන්න ඕනේ YouTube එකේ. search කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ podcast ගොඩක් බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මෙතනින් එකක් select කරගන්න එක විතරයි. ඔයාලට පුළුවන් ළඟදිම දාපු හොඳටම viral ගිහපු වීඩියෝ එකක් select කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මේ වීඩියෝ එක select කරගන්නවා. මේක select කරගෙන මම මේකේ link එක copy කරගන්නවා. link එක copy කරගෙන ඔයාලට යන්න වෙනවා 2 short AI කියන website එකට ආයෙත් ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේ try it out for free කියන එක click කරගන්න. ඒක click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ link එක paste කරන්න තැනක් එනවා. ඔයාලට පුළුවන් අර YouTube වීඩියෝ එකේ link එක මේ විදිහට paste කරගන්න. ඉතින් guys ඔයාලට බලා ගන්න පුළුවන් paste කරාට පස්සේ මෙන්න මේ වගේ short videos ඔයාලට බර ගාණක් create වෙනවා. ඉතින් ඔයාගේ වීඩියෝ එකේ duration එක අනුව සහ තියෙන motivational talks ඒ වගේ ගොඩක් attractive words තියෙන තැන් විතරයි මේ AI එකෙන් analyze කරලා ගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් videos 64ක් තප්පර කීපයක් ඇතුළත ඔයාලට generate කරලා දුන්නා. podcast එකේ තියෙන හොඳම clips ටික තමයි ඔයාලට මේ analyze කරලා මෙන්න මේ AI එකෙන් ඔයාලට present කරන්නේ. Nice. ඔයාලට පුළුවන් මේ විදිහට එකක් select කරගන්න. select කරලා මෙන්න මේ blue icon එක click කරගන්න පුළුවන්. ඉතින් මේ arrow එක click කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ interface එකකට තමයි ඔයාව අරගෙන යන්නේ. ඉතින් guys ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන edit and export කියන එක click කරගන්න. ඒක click කරාට පස්සේ ඔයාලා මේ වගේ interface එකකට අරගෙන යනවා. ඉතින් guys ඔයාලට පුළුවන් දැන් මෙතන ඉඳගෙන ඔයාගේ වීඩියෝ එක edit කරන්න copyright claims නැති වෙන්න. මේ ටික සැලකිල්ලෙන් ඔයා අනිවාර්යෙන් කරන්න. skip කරන්න එපා වීඩියෝ එක. එක දෙයක් මිස් වුණොත් ඔයාලට අනිවාර්යෙන් ඔයාලට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යෙන් skip නොකර වීඩියෝ එක බලන්න ඕන. ඉතින් ඔයාලට මේ වගේ තමයි interface එක බලා ගන්න පුළුවන් වෙන්නේ. auto crop කියන එකට 150 දීලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන sensitivity එක highest කියලා දාගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ cuts ටිකක් ඔයාලට පේන්න ආවා. right ඉතින් guys ඔයාලට පුළුවන් දැන් මෙතන subtitles add කරගන්න කිසිම ප්‍රශ්නයක් නැතුව subtitles add කරගෙන ඔයාලට යටට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාගේ presets තියෙනවා. කලින් ඒ කියන්නේ text එකේ value එක. එහෙම නැත්නම් text එකේ design එක preset කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේකේ default preset තියෙනවා. මම මෙතන custom විදිහට හදාගත්ත yellow කියලා preset එකක්. මම මෙන්න මේ preset එක select කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් guys මෙතන ඔයාගේ text එකේ size එක large විදිහට select කරගන්න. ඊට පස්සේ ඔයාගේ text එක එහෙම නැත්නම් ඔයාගේ subtitles bottom එකේ තියෙන විදිහට select කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට subtitle එක වචනෙන් වචනට display වෙන විදිහට ඔයාලට මේ විදිහට හදාගන්න පුළුවන්. මෙන්න මේක select කරගත්තට පස්සේ දැන් subtitles වල තියෙන වැඩ ඉවරයි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ එක play කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් guys ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ frame එකෙන් frame එකට ලස්සනට change වෙන විදිය. දැන් අපිට අපේ YouTube වීඩියෝ එකට brand presentation එකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලට මේක create කරගන්න පුළුවන් Photopia කියන website එකට ගියාට පස්සේ. ඉතින් ඔයාලට පුළුවන් මේ website එක use කරලා කිසිම ප්‍රශ්නයක් නැතුව Photoshop එකේ වගේම photos edit කරගන්න.
ඔයාට මේ උඩින් එන link එකට යන්න පුළුවන්. ගියාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් 90%ක්ම settings තියෙනවා Photoshop එකට සමානව. ඉතින් ඔයාට පුළුවන් ඊට පස්සේ ඔයාට මෙතන files වලට ගිහිල්ලා ඔයාට පුළුවන් new settings වලට යන්න. ඉතින් files වලට ගිහින් new settings වලට ගියාට පස්සේ ඔයාට මේ වගේ තමයි presets බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාට මෙතන width එකට 1080 දීලා height එකට ඔයාට දෙන්න වෙනවා 1920 කියන එක. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන pixel size එකට එහෙම නැත්නම් DPI එකට 200 කියලා value එක enter කරගන්න. ඉතින් මේ විදිහට enter කරගෙන ඔයාට පුළුවන් background එක white නැතුව transparent විදිහට change කරගෙන create කියන button එක touch කරගන්න පුළුවන්. එහෙම නැත්නම් click කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඊට පස්සේ guys ඔයාට මෙන්න මෙතන click කරලා new layer එකක් create කරගන්න පුළුවන්. මේ layer එක create කරලා ඔයාට මෙන්න මේ වගේ color palette එහෙම නැත්නම් gradient tool එකට යන්න පුළුවන්. ඊළඟට බලා ගන්න පුළුවන් gradient tool එක උඩින්ම තියෙනවා මෙන්න මේ වගේ line එකක්. ඔයාට පුළුවන් මේ line එක click කරගන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් මෙන්න මේ arrow එක click කරලා මෙන්න මේ දෙවණියට තියෙන option එක select කරගන්න. ඒක select කරලා ඔයාට පුළුවන් මේක close කරගන්න. දැන් ඔයාට පුළුවන් මෙතන mouse එක තියලා උඩට මේ විදිහට drag and drop කරගන්න. ඊට පස්සේ guys ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට එක side එකක් dark වෙනවා. ඔයාට පුළුවන් ලස්සනට මේක ගානට set වෙන විදිහට හදාගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට හදා ගන්නවා. හදාගෙන ඊළඟ step එක විදිහට මම මේකට text එකක් add කරගන්නවා. ඉතින් text එකක් add කරගන්න පුළුවන් text tool එක use කරලා මම මෙන්න මේ විදිහට මෙතන text එකක් add කරගන්නවා. text එක add කරගෙන ඔයාගේ YouTube channel එකේ නම මෙතෙන්ට enter කරගන්න ඕන. මම මගේ YouTube channel එකේ නම මෙතෙන්ට create කරගන්නවා. ඉතින් create කරගෙන ඔයාට කැමති විදිහට colors add කරලා customize කරගන්න පුළුවන්. size ඒව මේව adjust කරගෙන ඔයාට හරියටම මේක center එකට ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට center එකට අරගෙන යටම කොනේ මේක මේ විදිහට තියාගන්න පුළුවන්. ඊට පස්සේ guys ඔයාට පුළුවන් මේක සම්පූර්ණයෙන්ම export කරගන්න. export කරගන්න තියෙන ඔයාට files වලට යන්න පුළුවන්. files වලට ගිහිල්ලා export as කියන එක select කරලා png කියන එක select කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මේ විදිහට file එක download වෙනවා බලා ගන්න පුළුවන්. දැන් අපේ වැඩෙන් භාගයට භාගයක් ඉවරයි. දැන් ඔයාට ආයෙත් යන්න වෙනවා 2shot.ai කියන website එකට. ඒකට ගිහිල්ලා ඔයාට මෙන්න මේ presets කියන එක select කරගන්න ඕන. select කරලා ඔයාට බලා ගන්න පුළුවන් plus icon එකක්. මෙන්න මේක click කරගන්න ඕන. click කරලා ඔයාට download කරගත්තු එක මෙතනින් browse කරලා මේකට add කරගන්න ඕන. මම මෙන්න මේ විදිහට add කරගන්නවා. මම download කරගත්තු preset එක. එහෙම නැත්නම් අර brand presentation එක ඔයාට පුළුවන් මේක open කරගන්න. open කරාට පස්සේ මේ වගේ ඔයාට upload වෙනවා බලා ගන්න පුළුවන්. upload වෙලා ඉවරනට පස්සේ ඔයාට පුළුවන් මේක close කරගන්න. close කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක select කරන්න අපිට මෙතන option එකක් දීලා තියෙනවා. ඔයාට පුළුවන් මේක select කරන්න. select කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ලස්සනට ඔයාගේ brand preset එකත් එක්ක ඔයාගේ video එකේ යට ටික dark වෙලා ගියා. guys දැන් ඔයාට බලා ගන්න පුළුවන් මේක ගොඩක් creative විදිහට create කරගත්තා. ඉතින් ඔයාට මීටත් වඩා ලස්සනට create කරගන්න පුළුවන් නම් මීට වඩා වෙලාව අරගෙන අනිවාර්යෙන් ඒ දේ කරන්න. ඒකෙන් ඔයාට පුළුවන් ඔයාගේ audience එක තවත් ඔයාගේ YouTube videos බලන තැනට පෙළඹවන්න. Yeah, boy. guys ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ final video එක මේ විදිහට play කරලා බලන්න. ඉතින් දැන් අපි සම්පූර්ණයෙන්ම settings හදලා ඉවරයි. දැන් ඔයාට පුළුවන් මේක export කරගන්න. ඉතින් export කරාට පස්සේ විනාඩි කිහිපයක් ඇතුළත ඔයාට export කරපු video එක download කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් guys ඔයාට මේක download කරලා ඔයාට final කරන්න තියෙන්නේ YouTube channel එකට upload කරන එක විතරයි. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් එක video එකකට ගියේ විනාඩි 5ක් වගේ පොඩි කාලයක්. ඉතින් ඔයාට මේ වගේ පොඩි කාලයක් දවසකට වෙන් කරලා ඔයාට පුළුවන් හැමදාම short videos හදලා consistently ඔයාගේ YouTube channel එකට අප්ලෝඩ් කරන්න. ඉතින් අනිවාර්යෙන් රිසල්ට් එකක් එනවා. අනිවාර්යෙන්ම රිසල්ට් එකක් එනවා එක දිගට වීඩියෝස් අප්ලෝඩ් කරොත්. ඒක නිසා අමතක නොකර එක දිගට වීඩියෝස් අප්ලෝඩ් කරන්න මතක තියාගන්න. Okay. ඉතින් අපි යමු ඊළඟ ස්ටෙප් එකට. අපි බලමු මේ වීඩියෝ එකට copyright claims වදිනවද නැද්ද? copyright claims වදින්න නැතුව අපි කොහොමද මේක අප්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් guys මම යනවා මගේ YouTube channel එකට. ගිහිල්ලා මම මෙන්න මේ විදිහට මේ වීඩියෝ එක අප්ලෝඩ් කරනවා. අප්ලෝඩ් කරාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් තප්පර කිහිපයක් ඇතුළත මේක අප්ලෝඩ් වෙනවා. අප්ලෝඩ් වෙලා ඉවරනට පස්සේ බලා ගන්න පුළුවන් copyright claim එකක් මේකට වදින්නේ නැහැ. ඉතින් guys මෙන්න මේ විදිහට තමයි ඔයාගේ YouTube channel එකට copyright claims නැතුව videos YouTube එකේම තියෙන videos re-upload කරන්නේ කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් අනිවාර්යෙන් මතක තියාගන්න මේවට related tags ඒ වගේම ඔයා copy කරගත්තු වීඩියෝ එක කියන්නේ podcast එකේ තිබිච්ච tags ඔයා use කරන්න අමතක කරන්න එපා. ඔයාට පුළුවන් එකෙන් ඔයාගේ වීඩියෝ එක rank කරගන්න කිසිම ප්‍රශ්නයක් නැතුව කිසිම මහන්සියක් නැතුව. right guys ඉතින් මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් earning එකකට යන්න monthly සුපිරි earning එකකට යන්න කිසිම මහන්සියක් නැතුව මෙන්න මේ AI tools use කරලා. ඉතින් guys ඔයාට පුළුවන් මගේ YouTube වීඩියෝ එකට කැමති නම් ඔයාට පුළුවන් like එකක් දාගෙන යන්න. ඒක මට support එකක්. ඉතින් ඒ වගේම අමතක කරන්න එපා YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මේ වගේ e-money videos මේ වගේ සුපිරි content ඔයාට ඉස්සරහටත් ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් guys අතර ගිහින් එන්නම් මේ වගේ වීඩියෝ එකකින් තවත් දවසක set වෙමු.